අද අපේ 6 වෙනි Arduino ටියුටෝරියල් එක. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කොහොමද Arduino Water Level Sensor එක පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තමයි අපේ water sensor එක. මේක water level sensor එකක්. ඒ කියන්නේ අපිට පුළුවන් මේකෙන් water වතුර කොච්චර level එකකට තියෙනවද කියලා මැනගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන පිටිපස්සේ ගහලා තියෙනවා water sensor කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊට පස්සේ මම ඕගොල්ලන්ට මේ සෙන්සර් එකේ තියෙන කම්පොනන්ට්ස් ගැන කතා කරොත් ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන කළු පාටට පින් තුනක් එක්ක මේක තමයි මේකේ ට්‍රාන්සිස්ටර් එකක් මේකෙන් කරන්නේ මේකෙන් එන values Arduino board එකට input කරන එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති ට්‍රාන්සිස්ටර් එකට එහා පැත්තේ මෙතන resistors තුනක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ එක resistor එකක් මේ දෙවෙනි රෙසිස්ටර් එක මේ තුන්වෙනි රෙසිස්ටර් එක. ඒ වගේම මේකට පවර් එක දුන්නාම මෙතන තියෙන අපේ පවර් LED එක ඉන්ඩිකේට් කරන මේක සාමාන්‍ය රතු පාට LED එක. ඊපස්සේ ඔයගොල්ලෝ පින් අවුට් එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන S කියන එකක් තියෙනවා. මේක තමයි අපේ සිග්නල් පින් එක. මේ සිග්නල් පින් එකෙන් කරන්නේ මේ සෙන්සර් එකේ data ටික Arduino board එකට input කරන එක. ඉතින් මේක අනිවාර්යයෙන්ම analog pin එකකට තමයි සම්බන්ධ කරන්නේ. digital එකට සම්බන්ධ කරන්න පුළුවන්. මම ඔකට කලින් කියලා තියෙනවා digital එකකට අපි සම්බන්ධ කරලා signal pin එකක් අපිට හම්බ වෙන output එක 0 හරි 1 හරි විතරයි වෙන්නේ. ඉතින් අපි analog pin එකකට සම්බන්ධ කරත් අපිට 0 ඉඳලා 1023 වෙනකන් අපිට values ගන්න පුළුවන්. ඉතින් අපි digital එකකට සම්බන්ධ කරොත් දැන් මේ හරිය මෙහෙම අපේ එක එක levels වලින් reading එකක් ගන්න බැරි වෙනවා. ඒකින්ද තමයි analog pin වලට සම්බන්ධ කරන්නේ. ඒ වගේම ඕන වෙන මෙතන plus කියන මාක් එක තියෙනවා. මේක 5 volt වලට සම්බන්ධ කරන්න පුළුවන්. ඊට පස්සේ එහා පැත්තේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ තුන්වෙනි pin එක. මේක තමයි minus pin එක. මේක අපේ Arduino board එකේ ground pin එකට තමයි සම්බන්ධ කරන්නේ. හරි ඊට පස්සේ ඕගොල්ලන්ට මේ මෙතන තියෙන තීරු ගැන කතා කරලා මෙතන තීරු 9ක් තියෙනවා. ඕගොල්ලන්ට පේනදි ගණන් කරලා බලන්න තීරු 9ක් තියෙනවා. මේ වගේ තමයි මේක අපි මම ඕගොල්ලන්ට කිව්වා මේක water level sensor එකක් හින්දා මේක වතුරට දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒත් ඕගොල්ලෝ වතුරට දාද්දි මේ රතු පාට ඒරියා එක පටන් ගන්න තැනින් මේ ලයින්ස් රතු පාට වෙන තැනට උඩින් දාන්න එපා. එතකොට මේ සර්කිට් එක පිච්චිලා ඒක ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා ඒ සර්ෆේස් එකෙන් පල්ලෙහාට තමයි දාන්න ඕන වතුර වැදින්න ඕන. ඉතින් වතුර එක එක ලෙවල් වලට මේ ලෙවල් එකට මේ ලෙවල් එකට මේ ලෙවල් එකට වතුර වදිද්දි එතනින් අපිට රීඩින් එකක් හම්බ වෙනවා 0 ඉඳලා 10 වෙනකම්. මේක 1023ට යන ගන්න 0 ඉඳලා 10 වෙනකම්. යටම නම් 0 උඩම නම් 10 ඒ වගේ අපිට වැලියු එකක් හම්බ වෙනවා. ඉතින් මේක සෙන්සර් එක ගැන කතා කරන්න තියෙන ඉච්චර මේක ටිකක් දිග සෙන්සර් එක. මේ වෝටර් ප්ලේට් එක සාමාන්‍ය චුට්ටක් ලොකුයි. හරි අද මම ලෑස්ති වෙන්නේ මේක පාවිච්චි කරලා අපේ Arduino board එකක් එක්ක මේ water level එක 500ට වඩා වැඩි වුණොත් LED එකක් ඉන්ඩිකේට් කරන්න. අපි බලමු මේකට මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම අපිට අපේ Arduino board එක ඕනේ. මේ කුණු board එක. ඔයගොල්ලෝ කැමති Arduino board එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපේ water level sensor එක. අපේ water level sensor එකට අපිට ඕන වෙනවා female ස්ටෑන්ඩඩ් එක රෙසිස්ටර් එකකින් සම්බන්ධ කරලා මේ ගෝම් 270 රෙසිස්ටර් එක. ඒ වගේම LED කනෙක්ෂන්ස් ගන්න අපිට මේ to මේ ජම්පර් වයර්ස් දෙකක් ඕන වෙනවා. ඉතින් අපිට ඕන කරන කම්පොනන්ට්ස් ටික ඉච්චරයි. දැන් අපි බලමු කොහොමද සර්කිට් එක හදන්නේ කියලා. මුලින්ම අපේ Arduino board එක අරගෙන ඊට පස්සේ අපේ water level sensor එක harvest කරගන්නවා. මම මේක සම්බන්ධ කරනවා. ඔබට වෙනදී අපේ Arduino board එකේ මෙතන ඒ 0 ඉඳලා ඒ 5 වලට යනකම් analog inputs තියෙනවා. එතනින් මම මේක සම්බන්ධ කරනවා අපේ A2 කියන pin එකට. මේ A0 A1 A2
සම්බන්ධ කරගන්න. හරි, ඊට පස්සේ අපේ අනික් නිල් පාට වයර් එක ඒකම සම්බන්ධ කරගන්න අපේ අනික් ටර්මිනල් එකට. ඒ කියන්නේ අපේ මයිනස් එකට ඒකම සම්බන්ධ කරගන්න අපේ Arduino board එකේ මයින් board එකට හැප්පෙන්න මේ දෙක ground pins දෙකක්. ඉතින් මේ දෙකෙන් එකකට සම්බන්ධ කරගන්න. හරි, ඔයගොල්ලෝ පේනවා ඇති. ඉතින් අපේ Arduino Water Level Sensor එකේ connections ටික එච්චරයි. ඊට පස්සේ අපි සම්බන්ධ කරමු අපේ LED එක. මේ LED එකේ තෝරන resistor එකේ යන rail එක. එතන මම එක වටයක් සම්බන්ධ කරගන්න. මම breadboard connections කියන ඔයගොල්ලෝ වීඩියෝ එකක් කරලා ඒක මම description එකේ දාලා තියෙනවා ඕන කෙනෙක් බලන්න ඒක. ඒ වගේම අපේ minus terminal එක ඒකම සම්බන්ධ කරගන්නවා මෙන්න මේ වයර් එකේ. හරි, ඊට පස්සේ අපේ minus terminal එක මම ඒක සම්බන්ධ කරගන්නවා අපේ Arduino board එකේ ground එකකට. ඉතින් ඔයාලට මෙතන ground එකක් තියෙනවා. මෙන්න මේ pin එක ground එක. මේකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපේ LED එකේ plus terminal එක ඒකම සම්බන්ධ කරගන්නවා අපේ digital pin එකට. ඔයගොල්ලෝ පේනවා මෙතන 9 වෙනි pin එක තියෙනවා. හරි, ඔයගොල්ලෝ දැක්කා කොහොමද අපේ water level sensor එකේ connections හදාගන්න කියලා. දැන් අපිම program එකට මම program එකේදී අපේ water level pin එකයි අපේ LED pin එකයි define කරගන්නවා. මම water level sensor එක connect කරේ අපේ A2 කියන pin එකට. ඉතින් ඒකින්ද ඕගොල්ලන්ට නිකන් 2 කියලා දෙන්න බෑ. එතකොට ඒක සලකන්නේ digital pin එකක් කියලා. ඒකින්ද ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම A2 කියලා තමයි program එකේ ලියන්න ඕනේ. මම මේ sensor එක නමක් දෙන WAT කියලා. හරි, ඊට පස්සේ අපි අපේ LED එක define කරගමු. මම අපේ LED එක සම්බන්ධ කරේ අපේ digital pin 9 වෙනි pin එකට. හරි, අපේ define කරන්න තියෙන දේවල් එච්චර. දැන් අපි යමු අපේ void setup part එකට. මම මෙතන අපේ water level sensor එකේ input එකක් විදිහට ඒ වගේම අපේ LED එක output එකක් විදිහට ලියාගත්තා. දැන් අපි අපේ serial mount එක open කරගමු. හරි, අපේ setup part එක එච්චරයි. දැන් අපි යමු අපේ void loop part එකට. හරි, මම මෙතන අපේ sensor එකේ readings ගන්න integer වලින් variable එකක් හදලා ඒක මම analog read වලින් තමයි read කරන්නේ. මොකද අපි sensor එක connect කරන analog pin එකකට හින්දා. එතකොට අපි ලියන්නේ digital read කියලා නෙමෙයි analog read කියලා. ඊට පස්සේ අපි ඒක serial mount එකේ print කරගමු. මම මේක LED එක පත්තු වෙන්න කියලා දාන්න අපේ value එක 500ට වඩා වැඩි වුණොත් ඕගොල්ලෝ දන්නවා මේ අසමානතා ලකුණු. ඒ කියන්නේ මෙන්න මේ ලකුණු එහෙම මේකේ සමාන මේ ලකුණු මේකේ කට ඇල්ල තියෙන පැත්ත තමයි ලොකු විශාල එක, අනිත් එක තමයි කුඩා එක. ඉතින් මම මේක ලියන්නේ 500ට වඩා වැඩි වුණොත් කියලා. ඉතින් ඒකින්ද 500 තමයි අපේ කුඩාගේ. 501 වුණොත් මේක
අපේ ස්ටේට්මන්ට් එක true වෙන්න තමයි මම මේක ලියන්නේ. මම ලියන digital light LED on high කියලා. මම else එකේ දාන්නේ low වෙන්න කියලා. ඔයගොල්ලෝ පේන ඇති කෝඩ් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් අපි අපේ Arduino board එකට අප්ලෝඩ් කරගමු. මම tools එකට ගිහිල්ලා අපේ Arduino board එක Arduino Uno ඒ වගේම අපේ port එක හරියට select වෙලා තියෙන්නේ. දැන් ඕගොල්ලෝගේ board එකට අනුව හරියට port එකයි board එකයි select කරගෙන upload button එක click කරන්න. හරි අපේ program එක upload වුණා. හරි ඕගොල්ලන්ට පේනවා ඇති මම අපේ water level sensor එක වතුර වීදුරුවකට දාලා තියෙන්නේ අපේ water level එක මැනගන්න. ඕගොල්ලන්ට පේනවා ඇති හැම එකටම අපේ Arduino board එකටයි අපේ water level sensor එකටයි power ඇවිල්ලා තියෙන්නේ. ඕගොල්ලෝ දැක්ක කොහොමද අපි program එක upload කරන්න කියලා. මම අපේ serial mount එකත් open කරගෙන තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති 20 ගණන් වගේ තමයි values එන්නේ. කියන්නේ අපි දැන් වතුර පුරවල නැති හින්දා අපි දැන් බලමු මේකට වතුර දාද්දී අපේ values කොහොමද වෙනස් වෙන්නේ කියලා. හරි මං ගාව දැන් වතුර පුරව වීඩියෝවක් තියෙනවා ඔයගොල්ලන්ට පේන ඇති. දැන් මම මේක අපේ වීඩියෝට වක් කරනවා. හරි දැන් ඔයගොල්ලන්ට පේන ඇති අපේ serial mount එකේ values 500 ගණන් වලට යනවා. කලින් තිබ්බ 30 ගණන් වලට ඔයගොල්ලෝ දැක්ක ඇති. හරි ඔයගොල්ලෝ දැක්ක ඇති අපේ ප්‍රොජෙක්ට් එක හරියටම වැඩ කරා. ඉතින් මේ අපේ 6 වෙනි Arduino tutorial එක අපේ sensor playlist එකේ ඇත්තේ 3 වෙනි tutorial එක. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. මගේ වැඩි අඩුපාඩු තියෙනවා නම් ඒ වගේම මගේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක නරඹුවට ස්තුතියි. අපි 7 වෙනි tutorial එකකින් හම්බ වෙමු.